ටවුන් එකේ විෂන්කයාකට ගියානම් ඉවරයිනේ. විෂන්කයා විශ්වාසනීය දැක්ම. ආණ්ඩුවට එහෙම විශ්වාස භංගයක් ඉදිරිපත් කරනකොට ඊට පොඩ්ඩකට කලින් දවස් දෙකකට කලින් ওই මහින්ද රාජපක්ෂ මහත්තයාට එන්න කල්ලියක් කලබල වෙලා රිෂාඩ් බද්දුදීන්ට විරුද්ධ ඉදිරිපත් කරලා විශ්වාස භංගය. රිෂාඩ් බද්දුදීන් කරපු වැඩේ ගොඩක් තියෙනක ඇත්ත. හැබැයි අපි අහනවා අප්‍රේල් මාසේ 21 වෙනිදා ඇතිවෙච්ච බෝම්බේ පිපිරීමේදී වගකීම් පැහැරවීම ඊට සම්බන්ධයෙන් වග කියනුන කම තියෙන රිෂාඩ් බද්දුදීන් විතරද? නැහැ. අගමැතිත් වග කියන්නේ. ජනාධිපති වග කියන්නේ. ඇමති මණ්ඩලයේ ලොක්කෝ ඔක්කොම වග කියන්න ඕන එකට. අරගලුම් පොලෑස්තුනේ. ඒගොල්ලෝ ලෑස්තුන අගමැති බේරලා ඉතුරු කට්ටිය බේරලා රිෂාඩ් බද්දුදීන් විතරක් තනි කරලා එයාට විශ්වාස භංගයක් ගෙනල්ලා අපි ඉදිරිපත් කරාට පස්සේ ආණ්ඩුවට ඒ විශ්වාස භංගේ අපට කිව්වා මේ විශ්වාස භංගේ ගේන්නේ රිෂාඩ් බේරන්න කියලා අපිට කිව්වා. විවිධ තර්ක හැදුවා මේකට. අපිට මතකයි විරෝස මහත්මයාගේ නුර ගිල්ලා ලොකු තර්කයක් හැදුවා. රිෂාඩ් පරද්දමු ආණ්ඩුව රගෙම කියලා කිව්වා. පුදුම කට්ටිය. අපි කියනවා මේ ආණ්ඩුව දැන් ගෙදර යන්න ඕන වෙලාවක් තියෙනවා. දැන් මොකද වෙලා තියෙන්නේ කල්පනා කරන්න. ඒගොල්ලෝ දැම්ම විශ්වාස භංගයක් රිෂාඩ්ට විරුද්ධ. පොගදසල රිෂාඩ් බද්දුදීන් ඇතුළු මුස්ලිම් අමාත්‍ය ඔක්කොම ඉල්ලාස්තුනා. දැන් විශ්වාස භංගය ඉවරයි. දැන් මොකද වෙලා තියෙන්නේ? අන්න දැන් කියන මොකද්ද? ජනතා විමුක්ති මොන දාපු ආණ්ඩුවට හරි විශ්වාස භංගය දැන් ඉතුරුලා තියෙනවා. ඒක නොතිබුණා නම් මොකදලා තියෙන්නේ? මෙතනින් කතන්දර ඉවර වෙනවා. රිෂාඩ් ඉල්ලාස්තුනාම ආණ්ඩුව සම්පූර්ණයෙන්ම නිදොස් බවට පත් වෙනවා. හැබැයි දැන් තියෙනවා ආණ්ඩුවට හරි විශ්වාස භංගය. දැන් අර තර්ක හදන්න පුළුවන් කමක සාපේතනවා. දැන් එක ගන්න සාකච්ඡාවට ඡන්දෙම සන්න ඕන අපි හිතනවා. ඇත්තටම ආණ්ඩුවට උද්දාය කියලා කවුරු හිතන් ඉන්නව නම් දැන් මොකද කරන්න ඕන කම තියෙන්නේ? දැන් ඕනේ ආණ්ඩුවට හරිවගෙන විශ්වාස භංගයට ඡන්ද දීලා ආණ්ඩුව පරද්දන්න. බලමු මේ මාත්‍ර මොකද කරන්න කියලා. උනැත්ත ආණ්ඩු විරෝධී නම් අවස්ථාවක් තියෙන ආණ්ඩු පෙරලන්න. බොරු කයිවරු වැඩක් නැහැ. මගේ විශ්වාසය මැක්සිස්.